ආයුබෝවන්. මීටර් සති කිහිපයකට කලින් ලංකාවේ mid range devices වල ඇතුළේදී ගොඩක් අය කතා බහට ලක් වෙච්ච device එකක් විදියට Samsung Galaxy M series එකේ M32 කියන device එක හඳුන්වන්න පුළුවන්. අද වීඩියෝ එකකින් මේකේ සියලුම specifications කතා කරලා මේකේ අවධානයට ලක් විය යුතු ගොඩක් තැන් කතා කරමු. ඉතින් Ruin Pro subscribe කරන්න, එහා පැත්තෙන් වටේ notification උත් on කරන් අපිත් එක්ක දෙකම රැඳිලා ඉන්න. අපි යම් වීඩියෝ එකට කතා කරමු M32 ෆෝන් එක ගැන. ඉතින් මේ ෆෝන් එක ගැන කතා කරනකොට මේ ෆෝන් එකේ මුලින්ම කියන්න ඕන versions දෙකක් තියෙනවා. ඒ තමයි Indian version එක සහ මේකේ international version එක. ඉතින් ලංකාවේ මේකේ international version එකේ හිතාගෙන අපි මේකේ mid range devices වල international version එකෙන් තමයි අද වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් ඔයගලන්ට මුලින්ම ගත්තොත් මේකේ බොඩි එකට ගියොත් මේකේ බොඩි එකේ අපිට මේකේ weight එක විදියට ග්‍රෑම් 180ක වැඩිත් නැති අඩුත් නැති සාමාන්‍ය size එකේ weight එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ dual sim normal dual sim පහසුකමත් එක්ක plastic frame එකක් සහ plastic back එකක් බලා ගන්න පුළුවන්. මේකේ බොඩි එක විදිහට තමයි ඒ features අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ display එක පැත්තට ගියොත් Super AMOLED 90 Hz display එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 6.4 inches වලින් අපිට මේකේ display size එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ 83.9ක screen to body ratio එකක් සහ 1080 වැඩි කිරීම 2400 කියන pixel resolution එකෙන් ඒ වගේම 20:9 ratio අගිනුත් මේකේ display එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ platform එක ගැන කතා කරනකොට Android 11 කියන OS platform එකෙන් ඒ වගේම octa-core CPU එකක් සහ G52 කියන GPU එක මේ ෆෝන් එකේදී බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ memory versions 3ක් run වෙනවා. 64GB 4GB RAM එකක් එක්ක 128GB 6GB RAM එකක් එක්ක සහ 128GB 8GB RAM එකක් එක්ක බලා ගන්න පුළුවන්. ඕනම් ෆෝන් එක අපි ගොඩක්ම වැදගත් ලෙස සලකන්නේ මේ ෆෝන් වල කැමරා setup එක. මේකේ main camera setup එක විදිහට 64 megapixel main cam setup එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ අනුව 64 megapixel wide cam එකක්, 8 megapixel ultra wide cam එකක්, 2 megapixel macro cam එකක් සහ 2 megapixel depth sensor එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම selfie cam එක single 20 megapixel wide selfie cam එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ 3.5mm jack head port එකක් 5.0 Bluetooth support කරනවා. ඊට අමතරව මේකේ අපිට fingerprint sensor එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ Indian version එකේදී අපිට battery life එක බලා ගන්න පුළුවන් ඉන්නේ 6000 mAh have non removable battery life එකක් එක්ක 15 volt fast charging. ඉතින් මේකේ international version එකේදී අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ 5000 mAh have non removable battery life එකක් එක්ක 25 volt fast charging එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ෆෝන් එකේ specifications අපි